ගලවන්න හදලා මේ ගල් කැලකුත් ගලවලා. ඒ කියන්නේ මේ නිදන් කොටුවක්ද කියන්නේ? නිදන් කොටුව. මොකද මේ තියෙන්නේ තියලා මාක් නේ දාලා තියෙන්නේ. ඔව්. ඔතන එකයි අතන එක හතරක් තියෙනවා. කොහෙද තියෙන්නේ අනිත් ඒවා? අනිත් ඒවා පල්ලෙහා තියෙන්නේ. කියන් බලන්න. ඔය එකක්. මේ අවලංගු දාලා ගලවන්න බලන්න. ඔව් නේ. අනිත් එක? අනිත් එක තමයි මෙතන තිබිලා තියෙන්නේ. නෑ නෑ ඔතන නෙවෙයි. කොටුවක් තියෙනවා. මේ හරි හතරස් කොටුවක් තියෙනවා. ආ මේ තියෙන්නේ. ආ මේක. මේ එන්න කොටුව. ආ මේ කොටුවනේ. ඔය තියෙන කොටුව. ආ ආ ආ. ආ මේක තමයි කොටුව. මේ තියෙන මාක් ගහලා. ආ ආ ආ මේ මාක් නේ. ඔය තියෙන මාක් ටික ගහලා. ආ. මෙතන තමයි දාලා තියෙන්නේ. මේ අතරත් මාක් එකක් තියෙන ඒක ඒ මොකක් හරි එකක්. හැමතැනම තියලා. ඔතන තියෙනවා කියන්න බෑ. අන්න ඒකයි වැඩේ නේ. ආයේ? ආයෙ තියෙනවා ඔතන. උඩ. මේ අනිත් එක. ඒකනේ. මේ තියෙන අනිත් එක. කො? මේ දාලා තියෙන්නේ. ආ මේක. මේ තියෙන්නේ මාක් ගහලා. මාක් ආ උනේ නැත්තම් ඉතින් ඔය වගේ වෙනම ඔතන එකක් තියෙනවා. පල්ලෙහා එකක්. විශේෂ දෙයක් නෑනේ. මේ අනිත් එක කොටුව. ආ මේ අනිත් එක නේ. අනිත් එක. ඉරි ගහලා පල්ලෙහා තියෙන. අර ඇත්ත අඩියක් තියෙනවා කිව්ව කොහෙද? ඇත්ත අඩිය තියෙන උඩ නේ. ගල උඩ. ඔය ඔක්කොම බොරු කොටු ගහන සමහර ගහලා හරියට තියෙනක හොයන්න බෑ. අන්න ඔව් එහෙම කේස් එකක් තියෙනවා නේ. ඔව්. නේ මං ආන්නේ නෙවෙයි. මේ කෑලි ටික තියලා තියෙන මං හිතන්නේ මේක ඇතුලේ තමයි තියෙන්නේ. හරි වහලා තියෙන්නේ. වහලා තියෙන්නේ. ඈ? මේක වහලා තියෙන්නේ. මේ ගල් ටික තියලා තියෙන්නේ මේ කුඩ මේ මේක මැද තමයි ඇත්තේ. ඔව් සමහර විට එහෙම.